December 2nd Nelum Pokunede Rakiyawanni Arakshawa Piliganeema Shramaye Gauruwe Salasadimata Garusaru Obatulin Obo Godnaganna Parliamentuwe Mawa Saukhyamathiwe Rashayen Patkiruwe Mawa Nattatama Nathi Karanda Mawa Iwara Karanda Habai Mama Saukhyamathi Wetta Eken Une Mama Saukhyamathi Wetta Nisa Tama Mama Me Rate Janadhipathi Une Kiyana Eka Nawa Saukhyamathiwata Mama Matak Karannata Ona Man Dannne Etuma Anave Kiyakda Kiyuwe Kiyala ඉතින් රමේෂ් වතිරණ ගරු ඇමතුමාටත් අපි සුබපතනවා ඒ අඩිපාරේම ගමන් කරන්න ශක්තිය ලැබෙන්නේ කියලා ප්‍රධාන වශයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශය කිව්වම වංචා දූෂණ පිළිබඳව පහුගිය කාලේ බොහෝම නම ගියා මම 2015 2010 නෙවෙයි ජයග්‍රහණය කරලා 2010 පාර්ලිමේන්තුවේ මාව සෞඛ්‍ය අමාත්‍යවර වශයෙන් පත්කිරුවේ මාව නැත්තටම නැති කරන්න මාව ඉවර කරන්න හැබැයි මම සෞඛ්‍යමති වෙච්ච එකෙන් උනේ මම සෞඛ්‍යමති වෙච්ච නිසා තමයි මම මේ රටේ ජනාධිපති උනේ කියන එක නව සෞඛ්‍යමිතුමාට මම මතක් කරන්නට ඕනේ. ඒ මොකද මාව අමාරු විදාන්න ඒකට දැම්මට මම අවසානයේ ජනාධිපති උනේ සෞඛ්‍යමතිවරයා වෙච්ච නිසා. ඉතින් ඒක නිසා මේ වංචා දූෂණ ගැන කතා කරනකොට මට මතකයි ඒ කාලේ සෞඛ්‍ය අමාත්‍යාංශය MSD එක සෞඛ්‍ය මේ වෛද්‍ය සැපයීම් අංශය හදිසි මිලදී ගැනීම ඒ වගේම සෞඛ්‍ය මේ ඖෂධ සංස්ථාව මේ වගේ අංශවලින් ඖෂධ ගන්නකොට ප්‍රධාන වශයෙන්ම ටෙන්ඩර් ඇතැම් වෙලාවට අවුරුද්දකට ටෙන්ඩර් 20,000කට වැඩි වෙනවා. එතකොට දවස් අවුරුද්දකට තියෙන දවස් 65යි. ඒ දවස් 65 365න් බෙදපුවාම දවසකට ටෙන්ඩර් කීයක් එනවාද කියලා සෞඛ්‍ය අමාත්‍යතුමාට මම හිතන්නේ කල්පනා කරන්න සිද්ධ වෙයි. අනික ලේකම්තුමාලා අධ්‍යක්ෂ ජනරාල්තුමාලා ගැන දන්නවා. ඔබතුමත් වෛද්‍යවරයෙක් විදියට දන්නවා. ඒක නිසා එවැනි ටෙන්ඩර් සංඛ්‍යාවක් ඒ ටෙන්ඩර් කැඳවීම සහ ඒ ටෙන්ඩර් වල ක්‍රියාකාරීත්වය මම කියන්නේ ඒවා දූෂිතයි මේ රටේ සෞඛ්‍ය අමාත්‍යංශය නෙවෙයි මේ රටේ ටෙන්ඩර් ක්‍රමය සම්පූර්ණයෙන්ම දූෂිතයි වංචාව දූෂණය හොරකම් කියන කතා කරනකොට ටෙන්ඩර් ක්‍රමය සම්පූර්ණ දූෂිත ක්‍රමයක් Honorable Channaja Sumana you have 9 minutes මුලසනාරුඩ මන්ත්‍රීතුමනි මේ පාර්ලිමේන්තුව වත්මන් පාර්ලිමේන්තුව වෛද්‍ය ශිෂ්‍යය ගත්තම ඉතාම විශේෂී පාර්ලිමේන්තුවක් වෛද්‍යවරු 9 දෙනෙක් 10 දෙනෙක් අතර මේ පාර්ලිමේන්තුව නියෝජනය කරනවා ගරු අමාත්‍යතුමත් එක්ක පළවෙනි වතාවට අපි වෛද්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ සංසදයක් නිර්මාණය කරගනු ලැබුවා මීට සති කිහිපයකට පෙර ඒ සංසදයේ පාර්ලිමේන්තුවේ ඉන්න වෛද්‍යවරු 10 දෙනාම නියෝජනය කරනවා අපි ආණ්ඩු පක්ෂේ හිටියත් විපක්ෂේ හිටියත් කවර තැනක හිටියත් විශේෂයෙන්ම රමේෂ් වතිරණ ගරු අමාත්‍යතුමාට ඒ වගේම රාජ්‍ය අමාත්‍යතුමියට සෞඛ්‍ය අමාත්‍යංශයේ මේ ඇති වෙලා තියෙන අර්බුදකාරී තත්වයෙන් මුදාගෙන ඉදිරියට ගෙන යාම සඳහා කොන්දේසි විරහිතව අවංක සහයෝගය ලබා දෙන බව විශේෂයෙන් මුලින්ම ප්‍රකාශ කරන්න ඕන. ඒ වගේම අපේ හිටපු ජනාධිපතිතුමා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හිටපු සෞඛ්‍ය අමාත්‍යතුමා කිව්වා එතුමා සෞඛ්‍ය අමාත්‍ය වෙලා තමයි ඊට පස්සේ ජනාධිපති වුණේ කියලා මන් දන්නේ නැහැ එතුමා අනාවේකියක්ද කිව්වේ කියලා. ඉතින් රමේෂ් වතිරණ ගරු ඇමතුමාටත් අපි සුබපතනවා ඒ අඩිපාරේම ගමන් කරන්න ශක්තිය ලැබෙන්නේ කියලා